කොහොම ආපු ඉස්කාරයා? ලොක්කෙක් හොඳේ. අනේ මං බින්දට කිව්වේ. පණ නෑ බං ලෙඩේ. විසිකලා පරණ කොළියක් දුන්නා වෙන හොරෙක් ලොක්කෙක් දී. මුන් බැලුවා මුන් දන්නා පරණ ගිනියන් නැතුව මුන් හිමින් කිව්වා ඉස්සර එකක් මොකද්ද? මුන් ඉතින් බලන් මුන් දැන් ලියාලා කොළයක් ගහගෙන නම් වා මෙයා කුඩු විකුණනවා ගංජා විකුණනවා මම ලෙඩේ නිදා ගන්න ඕනේ. මෙහෙම කරලා ලියාලා කියනවා. ඒ පැත්තේ කොළයක් ගහ ගන්න මං කිව්වා කොළේ ගැහුවම හරිනේ. ඔය නඩුව විසඳුවා. දැන් යනවා ඉස්පිරිතාලේ ළඟ එකට හොයාගෙන. දැන් යනවා. මොකක් කරන්නේ? මං ඒ වෙලෙම ගියා. දැන් යනවා මෙතන පණ නෑ. කොළයක් ගහන මං කිව්වා කුඩු විකුණනකොට ඔල කොළේ ගැහුවම හරිනේ. දැන් යන ඒකේ වැටෙන ඉටි කොළයක් ගහන කියලා තියෙන්නේ. ඔව් මං හොර වැඩි තව වැඩි. ඈ? ඇයි? තව පොලිස් කාරයෙක් ඇවිල්ලා කියනවා පොලිස් කාන්තා නංගිව පොත දෙන්න 12යි වෙලා. මං කිව්වා ඒ පොත දෙන්න බෑ ඒ පොත පැමිණෙන්න මගේ ලියන්න තියෙන්නේ. මෙන්න මෙහාට ඔය පොත දෙන්න නංගි. මං කිව්වා පොත් නෑ. මං කිව්වා පොත් නැත්තම් අනුරට කියන්න ජනාධිපතිට මට පොත් අරන් එන්න කිව්වේ නෑ. මගේ එක ලියන්න. මං බඩගින්න මෙතන මැරුණොත් බය වුණා. දැන් යනවා අර එහෙම. රත්නපුරේ කතාව මෙතනින් කිව්වා තියෙන්නේ. බඩගින්නෙම බුදුන් දැන් යන අර විගහට පොත් අරන් ඊට පස්සේ ගියා මං බුදුන් පෙන්න අම්මේ වාඩි වෙන්න අම්මට දෙන්න කිව්වා. මං කිව්වා නෝනා අද මට හරි ආදරේ වගේ. ඇයි බං මං කට කන්නේ? අද නම් නෝනා ඊයේ මගේ හිත ඒ කියන්නේ මහා ඔෆිස් එකෙන් බැනලා. මහා අරකේ බැන්නේ අර පගා ගන්න අර උඹලා අපි හනුනු තැන. එතන නෙවෙයි මහා එක මේ දූලේ වහින තැනම. මම දන්නේ මං කිව්වා මහත්තයා අල්ලා දුන්නේ පොලිසිය ළඟ ලොක්කනේ. ඔයා ලොක්කා ළඟට යනවා මං ලොක්කෙක් නෑ කියා. ලොක්කා ඉන්නේ මෙහෙම කාමරේක. හැංගිලා. දෙන්න. නෑ එයාට පොලිසි ස්ථානපතේ ඉන්න ලොක්කනේ. එයා ඇතුලේ ආරක්ෂා හැමෝටම යන්න බෑ එතෙන්ට. හැමෝටම යන්න බෑ ගන්න බෑ පැමිණිලි ලියන්න පොතක් තියෙනවා සාරි යන්න. මම දන්නේ නෑ මට සිවිල් කොල්ලෙක් නේ. ආ මේ ඔතන ගියොත් පගා මරුවා අන්න ලොක්කා ඉන්නේ ඉතර කිව්වා මෙහෙම කාමරේක. පැමිණිල්ල ලියන්න පුළුවන් කිව්වා මුර දාලා කිව්වා යන්න ඕන. මට අර ලොක්කා මේ ලොක්කට බැන්න ගෙන්න. ඒ ලොක්කා කිව්වා.